2024 ජනාධිපතිවරණයේ ශ්‍රී ලංකා ඩිසයිඩ්ස් විශේෂ මැතිවරණ විකාශය සමගින් ඔබ යලිත් සජීවීව සම්බන්ධ වන්නේ. දැන් මේ වෙනකොට ජනාධිපතිවරණ ඡන්ද විමසීම ඉතාම සාමකාමී අන්දමින් පැවැත්වුණු බව මැතිවරණ කොමිසම ප්‍රකාශයක් නිකුත් කර අවසන්. දිස්ත්‍රික්ක රැසක ප්‍රකාශිත ඡන්ද ප්‍රතිශතයේ 70% ඉක්මවා ගොස් තිබෙනවා. දැන් තැපැල් ඡන්ද ගණනය කිරීමේ කටයුතු ආරම්භ වී තිබෙනේ ප්‍රථම නිල ප්‍රතිඵලය මධ්‍යම රාත්‍රියට පෙර ලබා දෙන බවයි වාර්තා වෙන්නේ. ඡන්ද ගණන් කිරීමේ මධ්‍යස්ථානවලට STF ආරක්ෂාව යොදවා ඇති බව වාර්තා වෙනවා. රාත්‍රියේ ජංගම මුර සංචාරත් දැඩි කර තිබෙන බව අපට වාර්තා වෙනවා. දැන් මැතිවරණ කොමිසම කියන්නේ නිවෙස්වලට රැඳී සිටින්න නිවෙස්වල ඉන්න මැතිවරණය ඔබට පුළුවන් ආකාරයෙන් නරඹන්න මේ තොරතුරු සැනින් එසැනින් ඉදිරිපත් කිරීමට අප සූදානම් වෙලා තිබෙන බවත් ඔබ දන්නවා. විශේෂයෙන්ම දැන් අපි 2024 ජනාධිපතිවරණ ඡන්ද විමසීම අද පස්වරු 4ට අවසන් වීමෙන් අනතුරුව ඡන්ද පෙට්ටි ඡන්ද ගණන් කිරීමේ මධ්‍යස්ථාන වෙත රැගෙන යාමේ කටයුතු ඇතුළු බොහෝ තොරතුරු ඔබ වෙත වාර්තා කළා. ඒ වගේම අද අපි බලාපොරොත්තු වෙන රෑ 7:30ට ස්ටයින් ස්ටුඩියෝස් වෙත යන්න. ස්ටයින් ස්ටුඩියෝස් හි සියලු කටයුතු සූදානම් කර අවසන් පළමු නිල තැපැල් ඡන්ද ප්‍රතිඵලයේ සිට සියලු ඡන්ද ප්‍රතිඵල සැනින් එසැනින් ඔබ වෙත වාර්තා කරන්න. ඒ වගේම අපි ඔබට මතක් කරන්නට ඕනේ අද රාත්‍රියේදී අපට හැකියාව ලැබෙනවා මේ සියලු තොරතුරු සමගින් විශේෂයෙන්ම නවවැනි විධායක ජනාධිපතිවරයා තෝරාපත් කර ගැනීම සම්බන්ධ තොරතුරු ඇතුළු බොහෝ දේවල් ඉදිරිපත් කරන්න. අපි පොලිස්පති ප්‍රකාශකතුමාව සම්බන්ධ කරගන්නවා. නියෝජ්‍ය පොලිස්පති අපරාධ දිසාව නීතිඥ නිහල් තල්දුව මහතා. එතුමා මැතිවරණය සම්බන්ධයෙන් මොනවද කිව්වේ? සමස්තයක් විදිහට ගත්තාම තම සාමකාමීව ඡන්දය පැවැත්වුණු ආකාරය තමයි අපිට නිරීක්ෂණය වෙන්නේ. ඡන්ද ගණන් කිරීම වෙනට ආරම්භ කළා තියෙනවා. මේ ඡන්ද ගණන් කිරීමෙන් පසුව ප්‍රතිඵල නිකුත් කිරීමෙන් පසුව ආරම්භ වෙනවා පශ්චාත් මැතිවරණ කාල සීමාව. මේ කාල සීමාව තුල අපි විශේෂ ආරක්ෂක වැඩපිළිවෙළ ක්‍රියාත්මක කරනවා. කණ්ඩායම් වශයෙන් රැස් වෙන්නට එපා. ඒ සඳහා අවසර දෙන්නේ නැහැ. කණ්ඩායම් වශයෙන් පොදු ස්ථාන වලට රැස් වෙලා ඡන්ද ප්‍රතිඵල නැරඹීමට කටයුතු කරන්න එපා. ඒ සඳහා අවස්ථාව ලබා දෙන්නේ නැහැ. ඊට අමතරව අපි මාර්ග බාධක ක්‍රියාත්මක කරනවා. කැරණිමල්දන කාර්යකාරී නිලධාරීන් පොරොත්තු සේවා රාජකාරී වල ඉන්නවා. මේ ආකාරයට ආරක්ෂාව සම්පූර්ණයෙන්ම ක්‍රියාත්මක වෙනවා. ප්‍රතිඵල නිකුත් කර අවසන් වනතුරු ඉන්පසු උදාවන පශ්චාත් කාල සීමාව තුල කිසිම පුද්ගලයෙකුට වාහන වලින් හෝ පාගමනින් පෙළපාලි යාම සම්පූර්ණයෙන් තහනම් සතියක් ඇතුළත. ඒ නිසා මේ තියෙන නීති රීති වලට අවනතව ඔබ සමහර වෙලාවට ඔබ ආධාරකරුවෙක් විදියට ඔබගේ අපේක්ෂකයා ජයග්‍රහණය කර තිබෙන්නට පුළුවන්, පරාජයට පත් වෙලා තිබෙන්නට පුළුවන්. ජයග්‍රහණය ලැබුවත් පරාජයට පත් වුණත් ඔබ පුරවැසියෙක් විදියට සමාජීය වගකීම් ඉටු කරමින් සාමකාමී නීතිය හා සාමය ආරක්ෂා කරන්න අවශ්‍ය සහාය දෙමින් කටයුතු කළ යුතු වෙනවා. නීතිය හා සාමය රැකීමට අවශ්‍ය සියලු ක්‍රියාමාර්ග ශ්‍රී ලංකා පොලිසිය විසින් ගනු ලබනවා. යම්කිසි සිදුවීමක් සම්බන්ධව තොරතුරක් දැනුම් දෙන්න තියෙනවා නම් ඔබ කවදාත් දන්නවා 119 දුරකථන අංකයට දැනුම් දෙන්න පුළුවන්. ඒ වගේම 118 දුරකථනයට මහ ජන ආරක්ෂක අමාත්‍යාංශය පවත්වාගෙන යන දැනුම් දෙන්න පුළුවන්. 107 දුරකථන අංකයට දැනුම් දෙන්න පුළුවන්. එය වවුනියා විසිට ක්‍රියාත්මක වෙන්නේ උතුරු සහ නැගෙනහිර ප්‍රදේශවල ජනතාවට ඒ සඳහා ඒ දුරකථන අංකයට ඇමතුම් ලබා දෙන්නට පුළුවන්. 0112 202 71 49. ඒ වගේම 0112 201 32 43 කියන දුරකථන අංක වලට පොලිස් මූලස්ථානයේ තියෙන විශේෂ මෙහෙයුම් මැදිරියට දැනුම් දෙන්න පුළුවන්. ඒ වගේම 0112 239 91 කියන දුරකථන ෆැක්ස් අංකයට ඔබට තොරතුරු තියන ලබා දෙන්නට පුළුවන්. හොඳයි, ඒ පොලිස් මාධ්‍ය ප්‍රකාශකතුමා විශේෂයෙන්ම දැන් තැපැල් ඡන්ද ගණනය කිරීමේ කටයුතු ආරම්භ වෙලායි තිබෙන්නේ. දිවයිනට පැමිණියා විදේශීය නිරීක්ෂකයින් ගණනාවක් ඔවුනුත් ඡන්දය සාමකාමීව සිදු වුණු බවට තමට දැනුම් දුන්නා කියලා මැතිවරණ කොමිසමේ සභාපතිතුමා ප්‍රකාශ කරනවා. ඒ පිළිබඳවත් තොරතුරු අප සතුයි. අර මම කියමින් සිටියේ නිල ඡන්ද ප්‍රතිඵල ප්‍රකාශ කරන තෙක් ශාලන් ඒ වගේම ඔබ දැන් නිවෙස්වලට වෙලා සංසුන්ව සිටිය යුතුයි කියලායි මැතිවරණ කොමිසම කියන්නේ. දැන් සමාජ මාධ්‍ය ප්‍රචාරය වෙනවා. ඇත්තටම නිල නොවන ඡන්ද ප්‍රතිඵල ඒවා සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න එපා කියලා දැනුම් දීමක් කරා. අපි ඒ පරිවිදයක් තියමු. ඒවා ඡන්ද ප්‍රතිඵල නෙවෙයි, ඒවා ඡන්ද පිළිබඳව පුරවගතට gossips. ඉතින් තැපැල් ඡන්ද ප්‍රතිඵල කීපයක් අද මධ්‍යම රාත්‍රියට පෙර නිකුත් කිරීමට හැකි වෙතයි සභාපතිවරයා විශ්වාසය පළ කරනවා. අපි ඉදමල සහ ඉංග්‍රීසි භාෂාවලින් මේ විස්තර කියමු. இலங்கையின் 9வது நிறைவேற்று அதிகாரம் கொண்ட ஜனாதிபதியை தெரிவு செய்வதற்காக நடைபெற்ற 2024ஆம் ஆண்டு ஜனாதிபதி தேர்தலுக்கான வாக்களிப்பு நடவடிக்கைகள் நிறைவடைந்து தற்பொழுது வாக்கெண்ணும் நிலையங்களில் வாக்கெண்ணும் பணிகள் இடம்பெற்றுக் கொண்டிருக்கின்றன. இம்முறை தேர்தலிலே ஒட்டுமொத்தமாக சுமார் 70% மக்கள் வாக்களித்திருப்பதாக தேர்தல்கள் ஆணைக்குழு தெரிவிக்கின்றது. பதிவு செய்யப்பட்ட வாக்காளர்களில் சுமார் 70% வாக்களித்திருப்பதாக தேர்தல்கள் ஆணைக்குழு தெரிவிக்கின்றது.
தபால் மூல வாக்கெண்ணும் பணிகள் தற்பொழுது இடம்பெற்றுக் கொண்டிருக்கின்றன. நாட்டின் பல இடங்களிலே தபால் மூல வாக்கெண்ணும் பணிகள் இடம்பெற்றுக் கொண்டிருப்பதாக தேர்தல்கள் ஆணைக்குழு தெரிவிக்கின்றது. அதேபோன்று இன்று நள்ளிரவு 12 மணிக்கு முன்னர் தபால் மூல தேர்தல் முடிவுகளை வெளியிட முடியும் என்று தேர்தல்கள் ஆணைக்குழு எதிர்பார்த்திருக்கின்றது. அவ்வாறு கிடைக்கும் பட்சத்தில் நாங்கள் ஸ்டைன் ஸ்டுடியோவிலிருந்து விசேட கலையகத்தினூடாக உங்களுக்கு அதனை வழங்குவதற்கு நாங்கள் தயாராக இருக்கின்றோம். அதேபோன்று போலீஸ் ஊடக பேச்சாளர் பிரதி போலீஸ் மா அதிபர் நிஹால் தல்துவ ஊடகங்களுக்கு ஒரு விளக்கத்தை வழங்கியிருந்தார். இன்றைய தேர்தல் ஜனாதிபதி தேர்தல் மிகவும் சுமூகமாக அமைதியான முறையில் நடைபெற்றதாக அவர் குறிப்பிட்டிருந்தார். அதேபோன்று மக்கள் மிகவும் அமைதியாக நடந்து கொள்ள வேண்டும் என்றும் அவர் குறிப்பிட்டிருந்தார். அதேபோன்று வாக்கெண்ணும் நிலையங்களுக்கு பலத்த பாதுகாப்பு வழங்கப்பட்டிருப்பதாக பிரதி போலீஸ் அதிபர் நிஹால் தல்துவ குறிப்பிட்டிருந்தார். அதேபோன்று தேர்தல் முடிவுகள் வெளிவருகின்ற பொழுது நீங்கள் ஆதரவு வழங்குகின்ற தரப்பினர் சிலவேளை வெற்றி பெறலாம், சிலவேளை தோல்வி அடையலாம். ஆகவே வெற்றி தோல்விகளை சகித்துக் கொண்டு செயற்பட வேண்டும் என்ற விடயத்தினையும் அனைவரும் அமைதியாக செயற்பட வேண்டும், நாட்டிலே சட்டத்தை பாதுகாப்பதற்காக அனைவரும் அர்ப்பணிப்புடன் செயற்பட வேண்டும் எனவும் போலீஸ் ஊடக பேச்சாளர் குறிப்பிட்டிருந்தார். ஷாலன். Thank you, Riaz. Of course, the elections have come to a close. It closed at 4 p.m. today. Currently, postal votes are being counted according to the Election Commission. Now, the Election Commission has made several statements, one of the most important being that there has been no incidents of violence reported during this presidential election. Now, this is, of course, a significant milestone in Sri Lanka's history of democracy because we have seen several incidents, and usually one would expect such incidents. So, of course, hats off to the armed forces and all of the other officials who ensured this election was a free, fair and mainly peaceful election. Also, the Election Commission also said that over 70% of voter turnout have been reported in many of the districts in the country. We will get the official voter turnout percentages as the day progresses, of course, once the election results are being finalized. And the Election Commission also expressed confidence that the first set of official results will be released before midnight today. ශාලන් දැන් මැතිවරණ නිරීක්ෂණ කටයුතු සම්බන්ධයෙන් රටේ විශේෂ සූදානමක් තිබුණා. මොකද දිවයිනට පැමිණියා විදේශීය මැතිවරණ නිරීක්ෂකයන් පවා ඉතින් මැතිවරණයේ තම් සමක්‍රමීව සිදු වූ බවයි ඔවුනුත් මැතිවරණ කොමිසමට වාර්තා කර තිබුණේ. දැන් අප සූදානම් වෙනවා මේ මැතිවරණ නිරීක්ෂණ කටයුතු සම්බන්ධයෙන් පැෆරල් සංවිධානයේ විදිහට ටික වෙලාවකට පෙර මාධ්‍ය හමුවක් පැවැත්වුවා. එහි විධායක අධ්‍යක්ෂ රෝහණ හෙට්ටිආරච්චි මහත්මයා පැවසුවා මැතිවරණ කොමිසමත් පොලිසියත් සමකාමී විදිහට මේ මැතිවරණය පැවැත්වුවා. ඒ වගේම නිරීක්ෂණ කණ්ඩායම් 4ක් අන්තර්ජාතිකව මේ මැතිවරණයේ නිරීක්ෂණ කටයුතු වල නිරත වුණා. පැෆරල් 4000ක් ජංගම රථ 179ක් 6000ක් නිරීක්ෂකයෝ හිටියා කියලා. අපි බලමු ඇත්තටම පැෆරල් මොකද කියන්නේ කියලා. ඉතිහාසයේ සාමකාමීම මැතිවරණය අද අවසන් වුණා. ඒ වගේම අපි මේ ඡන්දේ පාවිච්චි කරපු සියලුම ඡන්දදායකයන්ගෙන් ඉල්ලා සිටින්නේ ඔබ ඔබේ වගකීම ඉෂ්ට කළා සාමකාමීව ඡන්දේ පවත්වන්නටත් ඡන්දේ පාවිච්චි කරන්නටත් මැතිවරණ කොමිෂන් සභාව පිළිබඳව විශ්වාසය තියන්න, පොලිසිය පිළිබඳව විශ්වාසය තියන්න. පොලිසිය සාමකාමී පරිසරයක් ආරක්ෂා කරයි. ඒ වගේම මැතිවරණ කොමිෂන් සභාව ඔබ ලකුණු කළ ඡන්ද පත්‍රිකාව නිවැරදිව ගණනය කරලා ඔබේ ජනාධිපතිවරයා ඉදිරි පැය 12ක් 15ක් 12ක් පැය 8ක් 12ක් ඇතුලේ ප්‍රකාශයට පත් කරයි. හොඳයි අපි දැන් සූදානම් වනවා කොළඹ දිස්ත්‍රික් ලේකම්තුමාව සම්බන්ධ කරගන්න. ආයිබෝන් ඔබට. ආයිබෝන් දිස්ත්‍රික් ලේකම්තුමනි. පැවැත්වූ බව ප්‍රකාශ කළ හැකි කිසිදු ප්‍රචණ්ඩ ක්‍රියාවක් වාර්තා වෙන්නේ නැහැ. ඒ වගේම 75ත් 80ත් අතර ප්‍රමාණයක් ඡන්දේ භාවිතා කර තියෙනවා. ඒ වගේම අපි හවස 4:30ට ආරම්භ කළ තැපැල් ඡන්ද ගණනය කිරීමේ කටයුතු මධ්‍යම රාත්‍රියට පෙර ප්‍රථම ඡන්ද ප්‍රතිඵලය නිකුත් කරන්න පුළුවන් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. හොඳයි තැපැල් ඡන්ද ගණන් කිරීමේ කටයුතු ආරම්භ වී තිබෙන්නේ. පළමු නිල ඡන්ද ප්‍රතිඵලය මධ්‍යම රාත්‍රියට පෙර ලබා දීමට සූදානම්. දිස්ත්‍රික් රැසක ඡන්දය ප්‍රකාශ කිරීම 70% ඉක්මවා ඇති බව දිස්ත්‍රික් තේරීම් බහර නිලධාරීවරුන් පවසනවා. ඡන්දය සාමකාමී කොමිසම කියන්නේ. ඔබට පුළුවන් මේ පිළිබඳව විස්තර කියන්න. ஆம், கொழும்பு மாவட்ட செயலாளரை நாங்கள் தொடர்புபடுத்தின பொழுது அவர் ஊடகங்களுக்கு கருத்து வெளியிட்டிருந்தார். கொழும்பு மாவட்டத்திலும் இந்த ஜனாதிபதி தேர்தல் மிகவும் அமைதியான முறையில் நடைபெற்றதாக அவர் குறிப்பிட்டிருந்தார். தற்பொழுது
தபால் மூல வாக்கெண்ணும் பணிகள் இடம்பெற்றுக் கொண்டிருப்பதாகவும் கொழும்பு மாவட்ட செயலாளர் குறிப்பிட்டிருந்தார். கொழும்பு மாவட்டத்தில் 2024ஆம் ஆண்டு ஜனாதிபதி தேர்தலிலே 75 தொடக்கம் 80% மக்கள் வாக்களித்திருப்பதாக கொழும்பு மாவட்ட செயலாளர் குறிப்பிடுகின்றார். நாடளாவிய ரீதியில் ஒட்டுமொத்தமாக 70%க்கும் அதிகமான மக்கள் இந்த முறை தேர்தலிலே வாக்களித்திருக்கின்றமை குறிப்பிடத்தக்கது. ஷாலன். Thank you, Riaz. Of course, we just heard a voice cut from the executive director of PEFRL, an election monitor who had sent out officials to monitor the election as they usually do across the entire country. And according to the executive director of PEFRL, Rohan Hettiarachchi, he dubbed this election as the most peaceful election in the history of Sri Lanka, and he requested the general public to stay at home and observe the election results while placing their trust in the election commission. So far this has been a peaceful election. We also heard from the police media spokesperson, attorney at law DIG Nihal Talduwa, who said that people are advised against gathering at public places, especially to watch the election results, and then of course gatherings and rallies are banned in Sri Lanka for a week after the election results are released. So far the election process has been peaceful, and they request the general public to continue this peace once the election results are out, once the winner of this presidential election is announced, so that Sri Lanka can continue to resume its road to normalcy. Also, the ballot boxes are, most of them have been moved to the counting centers. Some of them are still en route, and there are and the counting of postal votes, of course, began shortly after the polls closed at 4 p.m. Around 4:15 p.m. Is when the counting of the postal votes began. And according to the Election Commission, the first official results, you can expect the first official results to be released before 12 midnight today. Also, the Election Commission has advised against relying on unofficial results, especially results, rumors, predictions that are making its rounds, especially on social media. Do not fall prey to misinformation or disinformation. Stay tuned to News First. We've got the latest details coming from the most reliable of sources, and we will bring it to you as and when it happens. ශාලන අපි සම්බන්ධ කරගත් තේරීම් බාර නිලධාරීවරුන් කිහිප දෙනෙක්ම අවධාරණය කර සිටියා රාත්‍රී 9ට කලින් පළමු තැපැල් නිල ඡන්ද ප්‍රතිඵලය නිකුත් කරන්න පුළුවන් කියලා. ඉතින් දැන් තැපැල් ඡන්ද ගණනය කිරීම ආරම්භලා තිබෙන්නේ. එතකොට මධ්‍යම රාත්‍රියට පෙර ඡන්ද ප්‍රතිඵලය එනවා නම් අපි අපේ විශේෂ මැතිවරණ විකාශය රත්මලාන ස්ටයින් ස්ටුඩියෝස් හි රාත්‍රී 7:30ට ඔබ වෙත ගෙන ඒමට සියලු කටයුතු සූදානම්. මේක වෙනස්ම අමුතුම අත්දැකීමක්. ඒ වගේම දැවැන්ත පසුතල සහිතව අපට ලැබෙන පළමු නිල ඡන්ද ප්‍රතිඵලයේ සිට එසැනින් ඔබ වෙත වාර්තා කරන්නට වෙනම කණ්ඩායමක්, ඒ වගේම දත්ත ඇතුළු විශ්ලේෂණය කිරීමේ කටයුතු, පෙර ජනාධිපතිවරණ වල තත්ත්ව, ඒ ආදී වශයෙන් කොයි ආකාරයෙන්ද නවවැනි විධායක ජනාධිපතිවරයාට පැවරෙන අභියෝගය, මේ වගේ බොහොමයක් දේ සූදානම්ව තිබෙනවා. මේ වැඩි කියන්න හොඳ නැති නිසා තමයි කියන්නේ නැත්තේ. හැබැයි කියන්නත් ඕනේ. මොකද ඡන්දය ප්‍රකාශ කළ මොහොතේ සිට අපි දැන් පැය 13කට ආසන්න කාලයක් ශ්‍රී ලංකා ඩිසයින්ස් ඔස්සේ ඔබ සමග සම්බන්ධ වෙලා ඉනවා. මේ අපි තුන් දෙනා මෙහෙම තිරේ පෙවුනට මගේ ප්‍රවෘත්ති කාමරයේ සමාජිකයින් සියලු දෙනා මේ තම යහුසුලුව කටයුතු කරමින් සිටින අවස්ථාවක් වුණාද උදෑසන සිට මේ දක්වා අඛණ්ඩව තමන්ගේ රාජකාරිය නියැලී සිටිනවා. විශේෂයෙන්ම අපේ ප්‍රාදේශීය වාර්තාකරුවන්, මානවික වාර්තාකරුවන් ඇතුළු බොහෝ දෙනා. අපි නිල ඡන්ද ප්‍රතිඵලයේ වෙලා සියලු තොරතුරු එසැනින් කියන බවයි මේ මතක් කිරීම. අනිවාර්යයෙන්ම මායා දැන් වර්ෂයක් පාසා සිරස TV සහ සිරස TV මාධ්‍ය ජාලය ඔස්සේ අපේ මේ ඡන්ද ප්‍රතිඵල නිකුත් කිරීම සම්බන්ධයෙන් අපි ලබා දෙන විශ්ලේෂණ යම්කිසි දුරට වර්ධනය වෙනවා අවුරුද්දක් ගානේ. As the years progressed, News First has always been bringing you novel experiences and novel ways of explaining matters, and of course this year is no different. We have a state-of-the-art studio at Stein Studio, in the form of Stein Studios Ratmalana, and we will be putting it to good use to bring to you the details first and fast, and also an in-depth analysis of how voter sentiment has either changed or remained the same where it is right now in comparison
two previous presidential elections and several other elections that have been held in Sri Lanka. We have separate teams assigned, of course, to analyze all of these details. We will have experts coming on to give their expert opinion on what happened as and when the results are released. And this broadcast will begin, this telecast will begin at 7:30 p.m. and it will be brought to you live from Stein Studios, Ratmalana. Everything is set. Our teams are already there waiting to bring you the details as and when it comes in. ඔව් ශාලන් අපි දැන් headlines first බලලෙමුද? අනිවාර්යෙන්. Sri Lanka, Sri Lanka, Sri Lanka, Sri. சார் அவங்கள
Sri Lanka decides. ශ්‍රී ලංකා ඩිසයිඩ්ස් විශේෂ මැතිවරණ විකාශය අපි දැන් පුරා පැය 13ක් තිස්සේ ඔබ වෙත රැගෙන එමින් තිබෙන්නේ. උදැසන 6ටයි ශ්‍රී ලංකා ඩිසයිඩ්ස් මැතිවරණය ආශ්‍රිත තොරතුරු ප්‍රකාශයට පත් කිරීමේ කටයුතු ආරම්භ වුණේ. දැන් රාත්‍රී 7 ප්‍රධාන ප්‍රවෘත්ති බලන්න පුළුවන්. ඉන් අනතුරුව රාත්‍රී 7:30ට අපි රත්මලාන ස්ටයින් ස්ටුඩියෝස් වෙත යනවා. පළමු නිල තැපැල් ඡන්ද ප්‍රතිපලයේ සිට අවසන් ඡන්ද ප්‍රතිපලය දක්වා ඊටත් එහා නවවැනි විධායක ජනාධිපතිවරයා කවුද ඒ දක්වා තොරතුරු ඔබ වෙත වාර්තා කිරීමට අපි සූදානම්. විශේෂයෙන්ම මේ වෙලාවේ මතක් කරන්නට ඕනේ නිවුස් ෆස්ට් ප්‍රවෘත්ති කාර්ය මණ්ඩලය අපි නිවුස් ෆස්ට් ප්‍රවෘත්ති මධ්‍යස්ථානයේ මේ රැඳී සිටින්නේ මේ පුරා පැය 13 පුරාම ඔවුන් ඉතාමත්ම යහුසුලව තොරතුරු ලබා දෙමින් තොරතුරු සම්පාදනය කරමින් අපත් සමග රැඳී සිටියා. ඔබ මේ දකින්නේ මගේ නිවුස් ෆස්ට් කාර්ය මණ්ඩලය. අපි සියලු දෙනා ඔබ වෙනුවෙන් මෙලෙස සැදී පැහැදී අද රාත්‍රී පුරාම සූදානම් සියලු කටයුතු එහෙම නැත්නම් සියලු තොරතුරු ඔබ වෙත සම්පාදනය කරන්න. ඉතින් අපි විතරක් නෙවෙයි දැන් මෙතන විශේෂයෙන්ම අපි මාධ්‍ය කිහිපයකින් සිංහල භාෂාව, දෙමළ භාෂාව, ඉංග්‍රීසි භාෂාව යොදා ගනිමින් අපගේ සියලුම රේඩියෝ නාලිකා, ටීවී නාලිකා, ඒ වගේම අපගේ ඩිජිටල් මාධ්‍ය අපි සියලු දෙනාම සූදානම් එසැනින් තොරතුරු ඔබ වෙත වාර්තා කරන්න. ඉතින් අද දවසේදී මේ කටයුත්ත මේ විදිහට අවසන් වෙන්නේ රාත්‍රී 7 ප්‍රධාන ප්‍රවෘත්ති බලලා අපි ස්ටයින් ස්ටුඩියෝස්හි රෑ 7:30ට සිද්ධ වෙන පෙරළිය ඔබට වාර්තා කිරීමේ අරමුණින් ප්‍රයාස. ஆம் உமாயா, இன்று காலை 6 மணியிலிருந்து கிட்டத்தட்ட 13 மணித்தியாலங்கள் இந்த நியூஸ் ஃபெஸ்டினுடைய விசேட ஒளிபரப்பினை ஜனாதிபதி தேர்தலை முன்னிட்டு நாங்கள் உங்களுக்கு வழங்கிக் கொண்டிருக்கின்றோம். இலங்கையின் அடுத்த நிறைவேற்று அதிகாரம் கொண்ட ஜனாதிபதி யார் என்பதை தீர்மானிக்கின்ற இந்த தீர்மானமிக்க தேர்தலை நீங்கள் அனைவரும் எதிர்பார்த்திருந்தீர்கள். அது தற்போது நிறைவடைந்திருக்கின்றது. தற்போது நீங்கள் அனைவரும் எதிர்பார்த்திருப்பதே தேர்தல் முடிவு, யார் வெற்றி பெறப் போகின்றார், இலங்கையின் அடுத்த நிறைவேற்று அதிகாரம் கொண்ட 9வது நிறைவேற்று அதிகாரம் கொண்ட ஜனாதிபதி யார் என்பதை தான் நீங்கள் அனைவரும் பார்த்து கொண்டிருக்கிறீர்கள். இந்த எமது விசேட ஒளிபரப்பிலே குறிப்பாக எமது நியூஸ் ஃபெஸ்டினுடைய நாங்கள் கொழும்பு 2 நியூஸ் ஃபெஸ்ட் கலையகத்தில் இருக்கின்றோம். எமது சக ஊடகவியலாளர்கள் இந்த பணியிலே ஈடுபட்டிருக்கின்றார்கள். அதேபோன்று ஸ்டைன் ஸ்டூடியோவிலிருந்து நாங்கள் விசேட ஒளிபரப்பினை இரவு வேளையில் நாங்கள் வழங்குவதற்கு தயாராக இருக்கின்றோம். குறிப்பாக சக்தி டிவியினுடைய பிரதான செய்தி அறிக்கையின் பின்னர் 8 மணி பிரதான செய்தியின் பின்னர் நாங்கள் ஸ்டைன் ஸ்டுடியோவிலிருந்து விசேட ஒளிபரப்பினை வழங்குவதற்கு நாங்கள் தயாராக இருக்கின்றோம். தேர்தல் முடிவுகள் கிடைக்கப்பெறுகின்ற பொழுது ஃபெஸ்ட் அண்ட் ஃபாஸ்ட் விசேட ஒளிபரப்பினூடாக தேர்தல் முடிவுகளை வழங்குவதற்கு எமது அணி இங்கே தயாராக இருக்கின்றது. ஷாலன். Thank you very much, Riaz. Of course, we are ready to bring to you the results of this presidential election. You can first join us with primetime news on Sirius TV at 7, following which at 7:30 the live broadcast will begin. The special Sri Lanka Decides live broadcast will begin from Stein Studios in Ratmalana, where we will bring you, as I said before, the state-of-the-art analysis of the situation here in Sri Lanka, the results here in Sri Lanka, and of course we will bring to you most importantly the results first and fast here in Sri Lanka. තැපැල් ඡන්ද ගණනය කිරීමේ කටයුතු ආරම්භ වී තිබෙන්නේ. පළමු නිල ප්‍රතිඵලය මධ්‍යම රාත්‍රියට පෙර නිකුත් කරන බව මැතිවරණ කොමිසම පවසනවා. දිස්ත්‍රික්ක රැසක ඡන්දය ප්‍රකාශ කිරීම 70% ඉක්මවා ගොස් තිබෙනවා. එහෙම කියන්නේ දිස්ත්‍රික්ක තේරීම් බහර නිලධාරීවරුන් ඡන්දය සාමකාමී කොමිසම ප්‍රකාශ කරනවා. විශේෂයෙන්ම පොලිසිය දැනුම් දෙනවා ආරක්ෂාව තර කරලා තිබෙන්නේ. පෙළපාලි එහෙම පවත්වන්න එපා. නිවෙස් වලට වේ ඡන්දය පිළිබඳ කටයුතු කරන්නේ පිළිබඳ ඡන්දයේ ප්‍රතිඵල මුක්ති විඳින්න කියලයි මේ වෙනකොට අපිට විශේෂයෙන්ම දැන් ශ්‍රී ලංකා ඩිසයිඩ්ස් ඔස්සේ ඔබට කියන්නට සිද්ධ වෙන්නේ. ஆம், தற்பொழுது நாட்டிலே பல்வேறு பகுதிகளிலும் போலீஸ் பாதுகாப்பு பலப்படுத்தப்பட்டிருக்கின்றது. குறிப்பாக வாக்கெண்ணும் நிலையங்களிலே பாதுகாப்பு பலப்படுத்தப்பட்டிருக்கின்றது. போலீசார் உங்களிடம் கூறுகின்ற விடயம் என்னவென்றால், தேர்தல் பெறுபேறுகள் வெளியாகின்ற பொழுது நீங்கள் அமைதியாக இருந்து நாட்டின் சட்டத்தை பாதுகாக்குமாறு அவர்கள் உங்களுக்கு அறிவித்திருக்கின்றார்கள். ஆகவே நாட்டிலே அமைதியான முறையில் தேர்தல் இடம்பெற்றதை போன்று தேர்தல் முடிவுகள் வெளியானதன் பின்னரும் நாட்டிலே அமைதியையும் சட்டத்தையும் பாதுகாப்பதற்கு ஒத்துழைப்பு வழங்குமாறு போலீசார் பொதுமக்களை கேட்டுக்கொள்கின்றார்கள். හොඳයි, ශ්‍රී ලංකා ඩිසයිඩ්ස් විශේෂ මැතිවරණ විකාශය අවසන් වනවා. රාත්‍රී 7 ප්‍රධාන ප්‍රවෘත්ති බලමු. ඊට පස්සේ රාත්‍රී 7:30ට අමතක කරන්න එපා මෙගා අත්දැකීම විඳින්න ස්ටයින් ස්ටුඩියෝස් හා සම්බන්ධ වෙන්න. ඔබට සුබ රාත්‍රියක්.